5 Scholarship Examination. පහ වසර ශිෂ්‍යත්ව විභාගය. සුබ දවසක් කියලා ඔක්කොමලම පිළිගන්නවා eKids with SM YouTube channel එකට. අද අපි වීඩියෝ එක ආරම්භ කරන්න යන්නේ can කියන වචනයෙන් මොන වගේ වාක්‍ය රටාවල්ද හැදෙන්නේ කොහොමද ඒවා හදාගන්නේ කියන එක ගැන කතා කරන්නයි සූදානම් වෙන්නේ. ඔයාලටත් මේකේ පුංචිම පුංචි වැඩක් කරන්න තියෙන්නේ. අංක 1ට ඔයා I we you they he she it මේ වචන ටික ඔයාලට මතක ඇති. මේ වචන වලට අපි කියනවා සර්වනාම පද කියලා. pronouns කියලා කියනවා. මේ pronouns කියන ලිස්ට් එකේ පළවෙනි 7 දෙනා subject pronoun කියලාත් කියනවා අපි. මෙන්න මේ 7 දෙනා අංක 1ට පාවිච්චි කරනවා. මේ 7 දෙනා විතරක් නෙමෙයි පුතේ. මේ 7 දෙනාට අමතරව ඔයාට කැමති කෙනෙක් පාවිච්චි කරන්න. පණ තිබ්බත් එකයි නැතත් එකයි. ඒක වචන උනත් එකයි බහුවචන උනත් එකයි. හැබැයි මතක තියාගන්න ඔයා අංක 1ට පාවිච්චි කරන කතුරුගේ සිංහල තේරුමට ටයන්නකුත් එකතු වෙන්න ඕනේ. කතුරුගේ සිංහල තේරුමට ටයන්නකුත් එකතු වෙන්න ඕනේ. මම ඔන්න ටයන්න හැම වචනයකම රතු පාටින් highlight කරලා තියෙනවා. I කිව්වොත් මම නෙමෙයි මට. we කිව්වොත් අපි නෙමෙයි අපිට. you කිව්වොත් ඔබට නැත්නම් ඔබලාට. they කියලා කිව්වොත් ඔවුන්ට. මෙන්න මේ විදිහට ඔයා පළවෙනියට ගන්න කතුරුගේ නමට සිංහල තේරුමට ටයන්නකුත් එකතු කරගන්න ඕනේ. එතකොට ඔයාට can එක සමග ලියන හැම වාක්‍යයකම සිංහල තේරුම ලස්සනට ගලප ගන්න පුළුවන්. අංක 2ට ඔයා ගන්න can කියන වචනය. අංක 3ට ඔයාට කැමති ක්‍රියාපදයක්. අංක 4ට මේ තුන්වෙනියට ගත්ත ක්‍රියාපදයට ගැළපෙන අවසානයක් වෙන්න ඕනේ. ගැළපෙන අවසානයක් පාවිච්චි කරලා full stop එකක් තියෙනවා. අපි බලමු මේ වගේ හදාගත්ත උදාහරණ කීපයක්. I can read books. මට පොත් කියවන්න පුළුවන්. can කියලා කියන්නේ පුළුවන් කියන තේරුම. I කියලා කියන්නේ මට. I can මට පුළුවන්. I can go මට යන්න පුළුවන්. I can run මට දුවන්න පුළුවන්. පළවෙනි අවස්ථාවට කතුරු කෙනෙක් දෙවෙනියට අනිවාර්යෙන් can එක දැම්මට පස්සේ මට පුළුවන්, ඔහුට පුළුවන්, ඇයට පුළුවන් මෙන්න මේ වගේ තේරුම හදාගන්න ලේසියි අපිට. අංක 2 you can play cricket. ඔයාලට නැත්නම් ඔබට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන්. අංක 3 they can write English. ඔවුන්ට ඉංග්‍රීසි ලියන්න පුළුවන්. අංක 4 he can speak Tamil. ඔහුට දෙමළ කතා කරන්න පුළුවන්. ඔයාගේ ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේ හරිය ඔයාගේ ඉංග්‍රීසි වාර විභාගෙට හරිය මේ වගේ වාක්‍යයක් වචන කඩලා මාරු කරලා දීලා තිබුණොත් ඔයාට ඉස්සරෝම කරන්න තියෙන්නේ can කියන එක්කෙනා වාක්‍ය දෙකට තියාගන්න. අංක 1ට ක්‍රියාපදේ කරන්න තියන්න. අංක 3ට can එකට පස්සේ ක්‍රියාපදේ තියන්න. ක්‍රියාපදයට පස්සේ ක්‍රියාපදයට ගැලපෙන අවසානයක් තියන්න. ඔන්න මම ආයසරයක් මතක් කරනවා. can අංක 2, can එකට ගැලපෙන කතුරු අංක 1, can එකට පස්සේ ප්‍රධාන ක්‍රියාපදය, ප්‍රධාන ක්‍රියාපදයට පස්සේ ඉතුරු වෙලා තියෙන කොටස තියලා full stop එකක් තියන්න. අනිවාර්යෙන් can එකට කලින් තියෙන කතුරුගේ සිංහල තේරුමට ටයන්නක් එකතු වෙන්න ඕනේ. ඒ වගේම can කියන තේරුම පුළුවන් කියන අදහස ඇවිල්ලා තියෙන්නත් ඕනේ. ශිෂ්‍යත්ව විභාගයට පාඩම් කරන්න තියෙන වචන සහ වාක්‍ය රටා සියල්ලම ඒ වගේම 2005 අවුරුද්දේ ඉඳලා 2021 දක්වා පසුගිය ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රවල තිබුණ ඉංග්‍රීසි ප්‍රශ්න ටික සහ ඒවට පිළිතුරු සපයන විදිය වීඩියෝ පෙළක් මම කරලා තිබෙනවා. ඒ වීඩියෝ සියල්ලම මෙන්න මේ ආකාරයට ඔයාගේ මොබයිල් ෆෝන් එකේ එක වීඩියෝ එකක් ප්ලේ වෙන ගමන් ඔයාට දැක ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට ඒ වීඩියෝ එකට පහලින් description box එක. මේ description box එකේ more කියලා තියෙන අකුරු 4ක්. මේ අකුරු 4 උඩින් ක්ලික් කරාට පස්සේ ඔයාට මගේ වීඩියෝ ටිකේ link ටික දැක ගන්න පුළුවන්. ඒ link වල දාලා තියෙනවා වීඩියෝ 1 2 3 ඒ වගේම 2005 අවුරුද්ද සිට 2021 දක්වා පසුගිය ප්‍රශ්න ටික සාකච්ඡා කරලා තියෙන වීඩියෝ එක. ඒ හැම එකක්ම ඔයාට මුලින් ඉඳන්ම නරඹන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ටික නරඹලා නැත්නම් මම දැන් මේ කියලා දුන්න ආකාරයට ඔයාට සියලුම වීඩියෝ නරඹීමේ හැකියාව තියෙනවා. දැන් අපි සූදානම් වෙන්නේ can සමග ප්‍රශ්න වාක්‍ය හදන්න. මේකත් හරිම පහසුයි.
can කියන එක්කෙනාගෙන් වාක්‍ය පටන් ගන්න. can එකේ පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕනේ. අංක 2ට අපි සර්වනාම පද ලිස්ට් එකේ 7 දෙනා සහ ඕනෑම එක වචන බහුවචනයක් ඔයා දෙවෙනියට තියාගන්න. සිංහල තේරුමට යන්නක් එන්න ඕනේ. අංක 3ට ඔයාට කැමති ක්‍රියාපදයක්, අංක 4ට ක්‍රියාපදයට ගැලපෙන අවසානයක් තියලා ප්‍රශ්නාර්ථයක් තියෙන්න ඕනේ. හේතුව තමයි can එකෙන් අපි වාක්‍ය පටන් අරන් තියෙන නිසා. පළවෙනි උදාහරණය can I read books? මට පොත් කියවන්න පුළුවන්ද? අංක 2 can you play cricket? ඔයාලට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන්ද? අංක 3 can they write English? ඔවුන්ට ඉංග්‍රීසි ලියන්න පුළුවන්ද? අංක 4 can he speak Tamil? ඔහුට දෙමළ කතා කරන්න පුළුවන්ද? ඔයාගේ වාර විභාගයේ හරි ශිෂ්‍යත්ව ප්‍රශ්න පත්‍රයේ හරි මෙන්න මේ වගේ වාක්‍යයක් වචන මාරු කරලා දීලා තිබුණොත් බලන්න අවසානයේ තියනවාද කියලා ප්‍රශ්නාර්ථයක්. ප්‍රශ්නාර්ථයක් තියෙනවා නම් ඔයා කරන්න තියෙන්නේ can කියන එකේන වාක්‍ය මුලට ගේන්න. ඊට පස්සේ කතෘ දෙවෙනියට තියාගන්න. ක්‍රියාපදය අනිවාර්යෙන් තුන්වෙනියට තියලා ක්‍රියාපදයට ගැලපෙන අවසානය ක්‍රියාපදයට පස්සේ තියලා ප්‍රශ්නාර්ථයක් දාන්න. දැන් අපි බලමු cannot සමග වාක්‍ය හදාගන්න විදිය. cannot කියලා කියන්නේ බෑ කියන එක. බලමු අපි කොහොමද හදන්නේ කියලා. අංක 1ට අපි කලින් කතා කරා වගේ සර්වනාම පද ලිස්ට් එකේ 7 දෙනා සහ ඔයාට කැමති එක වචන බහුවචන කතුරු කෙනෙක්. අංක 2ට cannot පාවිච්චි කරනවා. අංක 3ට කැමති ක්‍රියාපදයක්. අංක 4ට ක්‍රියාපදයට ගැලපෙන අවසානයක්. බලමු අපි මේකෙත් උදාහරණ මොනවද ගන්න පුළුවන් කියලා. අංක 1 I cannot read books. can not කියන දෙන්න තමයි මේක ළඟ ඇවිල්ලා ඉන්නේ. මට පොත් කියවන්න බෑ. You cannot play cricket. ඔයාලට ක්‍රිකට් සෙල්ලම් කරන්න බෑ. They cannot write English. ඔවුන්ට ඉංග්‍රීසි ලියන්න බෑ. He cannot speak Tamil. ඔහුට දෙමළ කතා කරන්න බෑ. මේකෙත් පුතේ වාගේ ප්‍රශ්න පත්‍රයේ වාක්‍යයේ වචන මාරු කරලා දීලා තිබුණොත් ගලපන්න කියලා ඉස්සරොම කරන්න තියෙන්නේ can එකයි not එකයි තිබුණොත් ඒ දැන් එකට එකතු කරලා දෙවෙනි ස්ථානයේ තියාගන්න. මේ cannot කියන එකට පස්සේ ක්‍රියාපදයේ තිබ්බා මුලින්ම ක්‍රියාපදේ කරන්න ගෙනල්ලා පළවෙනියටම තියාගන්නවා වාක්‍යයේ පළවෙනි අකුර කැපිටල් කරලා. අවසානයේට මේ ක්‍රියාපදයට ගැලපෙන අවසානය ක්‍රියාපදයට පස්සේ තියලා full stop එකක් තියෙනවා. දැන් අපි සූදානම් වෙන්නේ action verb එකක් සමග සෑදෙන වාක්‍ය රටා සියල්ලම ගැන කතා කරන්න. අංක 1ට ඔයාට කරන්න තියෙන්නේ I we you they සහ බහුවචන කර්තෘ කෙනෙක් මුලට ගන්න. අංක 2ට ක්‍රියාපදයක්, අංක 3ට ක්‍රියාපදයට ගැලපෙන අවසානයක් තියලා full stop එකක්. පළවෙනි උදාහරණය තියෙනවා I read books. මම පොත් කියවනවා. අංක 2 you play cricket. ඔයාලා ක්‍රිකට් සෙල්ලම් කරනවා. අංක 3 they write English. ඔවුන් ඉංග්‍රීසි ලියනවා. අංක 4 people speak Tamil. මිනිස්සු දෙමළ කතා කරනවා. මතක තියාගන්න මේ ක්‍රියාපද කිසිදු වෙනසක් නොවි තියෙන ක්‍රියාපද. කිසිදු වෙනසක් නොවිච්ච ක්‍රියාපද. මේ ක්‍රියාපද වලට අපි කියනවා infinitive verb කියලා. base form කියලා කියනවා. present verb එක කියලාත් කියනවා. මේ ක්‍රියාපදයේ මුල් ස්වරූපයෙන්මයි එන්නේ. ඒ කිව්වේ ing එකතු වෙලත් නැහැ. මේ ක්‍රියාපදයේ අතීත වෙලත් නැහැ. ඒක වචන වෙලත් නැහැ. කිසිදු වෙනසක් වෙලා නැති ක්‍රියාපද. කිසිදු වෙනසක් වෙලා නැති ක්‍රියාපද තමයි අපි මේ වාක්‍ය රටාවට පාවිච්චි කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ base form එක. නැත්තම් කිසිදු වෙනසක් නොකරන ලද ක්‍රියාපදේ පාවිච්චි කරන කෙනා අනිවාර්යෙන් බහුවචන කර්තෘ කෙනෙක් වෙන්න ඕනේ. දැන් ඔයාගේ ප්‍රශ්න පත්‍රෙත් මේ වගේ වාක්‍යයක් වචන මාරු කරලා දීලා තිබුණොත් ඉස්සරෝම ක්‍රියාපදයෙන් අල්ලගෙන දෙවෙනි ස්ථානයේ තිබ්බා. ක්‍රියාපදයට ගැලපෙන කර්තෘ වලලා අංක 1ට තිබ්බා. අංක 3ට ක්‍රියාපදයට ගැලපෙන අවසානයේ තියලා full stop එකක් තියෙනවා. දැන් සූදානම් වෙන්නේ action verb එකක් සමග කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා. බලන්න අංක 1ට do කියන කෙනා ගන්නවා. අංක 2ට I we you they සහ ඕනෑම බහුවචනයක්. අංක 3ට අපි පෙර පාවිච්චි කරපු ක්‍රියාපදයක්මයි. අංක 4ට වාක්‍ය අවසානය නැත්තම් ක්‍රියාපදයට ගැලපෙන අවසානයේ තියලා ප්‍රශ්නාර්ථයක් තියෙනවා.
ඉතින් අපි ඉස්සර වෙලා හදාගත්තේ affirmative වාක්‍යයක් action verb එකක් සමග ඒ වාක්‍යයම තමයි මෙතනටත් මම පාවිච්චි කරලා තියෙන්නේ. හැබැයි අංක 1ට do කියන එකේනා විතරක් වෙනස් වෙලා තියෙනවා. එයා පාවිච්චි කරලා තියෙනවා. බලමු පළවෙනි උදාහරණය තියෙනවා do I read books? මම පොත් කියවනවද? මේ වාක්‍යයේ do එක නොසලකා හැරියොත් I read books. මම පොත් කියවනවා. මේ වාක්‍යය ඉස්සරහට do දැම්මට පස්සේ මම පොත් කියවනවද? මතක තියාගන්න අපිට හැම වාක්‍යයකටම do දාලා ප්‍රශ්න හදන්න බෑ. මේ වාක්‍යයේ ක්‍රියාපදේ කරන්න අනිවාර්යෙන් බහුවචන වෙන්න ඕනේ. ඒ වගේම ක්‍රියාපදයක් බහුවචන ස්වරූපයෙන් තියෙන්න ඕනේ. සරලවම කිව්වොත් බහුවචන වාක්‍ය සඳහා පමණයි do සමග ප්‍රශ්න හදන්න පුළුවන්. අංක 2 do you play cricket? ඔයාලා ක්‍රිකට් සෙල්ලම් කරනවාද? අංක 3 do they write English? ඔවුන් ඉංග්‍රීසි ලියනවාද? අංක 4 do people speak Tamil? මිනිස්සු දෙමළ කතා කරනවාද? ඔයාගේ ප්‍රශ්න පත්‍රයේත් පුතේ මේ වගේ වාක්‍යයක් වචන මාරු කරලා දීලා තිබුණොත් ප්‍රශ්නාර්ථයකුත් අවසානට තියෙනවා නම් වෙන කිසි දෙයක් වාක්‍ය මුලට ගන්න එපා. do කියන එක නා වාක්‍ය මුලට ගන්න. දෙවෙනියට කතෘ තියාගන්න. තුන්වෙනියට ක්‍රියාපදයේ තියලා ඉතුරු වචන ටික ගලපලා ක්‍රියාපදයට පස්සේ තියන්න අවසානට ප්‍රශ්නාර්ථයක් පාවිච්චි කරන්න. දැන් අපි සූදානම් වෙන්නේ action verb එකක් සමග තියෙන වාක්‍යයක නැත යන අර්ථයේ වාක්‍ය කොහොමද හදන්නේ කියලා ඉගෙන ගන්න. අංක 1ට I we you they සහ ඕනෑම බහුවචනයක්. අංක 2ට do not සමග ක්‍රියාපදයක්. මතක තියාගන්න do not සමග ක්‍රියාපදයක්. අංක 3ට ක්‍රියාපදයට ගැලපෙන අවසානයක්. පළවෙනි උදාහරණය තියෙනවා I do not read books. මම පොත් කියවන්නේ නැහැ. You do not play cricket. ඔයාලා ක්‍රිකට් සෙල්ලම් කරන්නේ නැහැ. They do not write English. ඔවුන් ඉංග්‍රීසි ලියන්නේ නැහැ. People do not speak Tamil. මිනිස්සු දෙමළ කතා කරන්නේ නැහැ. ඔයාගේ ප්‍රශ්න පත්‍රයේත් මේ වාගේ වාක්‍යයක් වචන මාරු කරලා දීලා තිබුණොත් ඉස්සරම හොයාගන්න do not කියන එක කෙනා ඉන්නවද කියලා. එයා වාක්‍ය දෙවෙනියට තියාගෙන ඒ ක්‍රියාපදේ කරන්න වාක්‍ය මුලට අරන් එනවා. අංක 3ට ක්‍රියාපදයේ තියලා ක්‍රියාපදයට ගැලපෙන අවසානයක් වාක්‍ය අවසානට තියලා full stop එකක් තියෙනවා. දැන් අපි සූදානම් වෙන්නේ can සහ do සමග කොහොමද ප්‍රශ්න හදන්නේ සහ ඒවට පිළිතුරු දෙන්නේ කොහොමද කියලා කෙටියෙන් අපි කතා කරන්න යන්නේ. Can you read Tamil? ඔයාට දෙමළ කියවන්න පුළුවන්ද? අපිට තියෙන්නේ උත්තර දෙකයි. එකක් තමයි ඔව් කියන එක, එහෙමත් නැත්නම් බෑ කියන එක. ඔව් කියලා කිව්වොත් අපිට ඒකෙත් කෙටි උත්තරයක් සහ සම්පූර්ණ උත්තරයක් දෙන්න පුළුවන්. කෙටි උත්තරය මෙන්න මෙහෙම අපිට කියන්න පුළුවන්. Yes I can. Can you කියලා ඔයාගෙන් අහන්නේ ඔයාට පුළුවන්ද කියලා. මට කියන්න වෙන්නේ ඔව් මට පුළුවන් කියලා. Yes I can කියලා. Can you කියන එක I can කරගත්තා. you කියන එක නා I වෙලා තියෙන්නේ. complete answer එක අපිට කියන්න පුළුවන් yes I can read Tamil. ඔව් මට දෙමළ කියවන්න පුළුවන්. no I cannot. බෑ මට කියවන්න බෑ කියන තේරුම. I cannot කියලා කියන්නේ මට බෑ කියන තේරුම. complete answer එක තියෙනවා no I cannot read Tamil. බෑ මට දෙමළ කියවන්න බෑ. do they come here? do කියන වචනය පාවිච්චි කරලා ප්‍රශ්නයක් අහලා තිබුණොත් do they come here? ඔවුන් මෙහාට එනවාද? yes they do. do කියන එකෙන් ප්‍රශ්නේ හදලා තිබුණේ දෙන්න මාරු කරලා තියෙන්නේ. yes they do කියන්නත් පුළුවන්. yes they come කියලා කියන්නත් පුළුවන්. complete answer එක yes they come here. ඔවුන් මෙහාට එනවා. නෑ කියලා අදහස් කියන්න ඕන නම් no they do not කියන වචනය පාවිච්චි කරනවා. නැහැ ඔවුන් මෙහාට එන්නේ නැහැ කියන අදහස මේ වචන දෙක ඇතුලේ තියෙනවා. complete answer එකක් නම් no they do not come here. නැහැ ඔවුන් මෙහාට එන්නේ නැහැ. මම හිතන්නේ do එක සහ can කියන වචන දෙක පාවිච්චි කරලා කොහොමද වාක්‍ය හදන්නේ? affirmative වාක්‍යයක් ඇත යන අර්ථය, negative වාක්‍යයක් නැත යන අර්ථය සහ question එකක් ප්‍රශ්නාර්ථයක් කොහොමද හදන්නේ?
කොහොමද නිර්මාණය කරගන්නේ කියන එක මේ වීඩියෝ එක පුරාවටම මම ඔයාලට පැහැදිලි කරලා දුන්නා. ඉතින් මම හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගොඩාක් සරලව තේරුම් ගන්න පුළුවන් වුණා කියලා. අපි ඊළඟ වීඩියෝ එකේ මුණ ගැහෙන්නේ තවත් ලස්සන මාතෘකාවක් යටතේ කතා කරන වාක්‍ය කිහිපයක්, වාක්‍ය රටාවල් කිහිපයක්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම මුණ ගැහෙමු. ඔයාලා ඔක්කොටම සුබම සුබ දවසක්, සුබම සුබ අනාගතයක්.